ඒ මියගේ දායක පිරිසට පින් දෙන්න. ඒකට නේද මේ හැමෝම එකතු වෙන්නේ. හරි ගුණවත් කෙනෙක්. සත්පුරුෂයෝ ටිකක් එකතු වෙලා ගුණවන්ත පින්කමක් සිදු කරන වෙලාවට අපි බලමු අපේ සූත්‍රය සබ්බාසව සූත්‍රය. ආශ්‍රය කියලා කියන්නේම කිවිස්වලට. අපට නිවනට බාධා කරන සමහර වෙලාවට අපි දැනගෙන සමහර වෙලාවට නොදැනගෙන සමහර වෙලාවට අපි නැවතිලා අපේ ජීවිතේට අපි ක්ලේශ ධර්මයන් එකතු කරගන්නවා. අපි බැඳීම් ඇති කරගන්නවා. අපි අකුසල කර්ම කරගන්නවා. අපි වැරදි වැඩ අපි අතින් වෙනවා. මෙන්න මේ කියන ක්ලේශ ධර්මයන් ආශ්‍රයයන් බණ පොතේ හතක් තිබෙනවා. පළවෙනි එක දිට්ඨාසව මතක තියාගන්න අමාරුයි. දෙවෙනි එක සංවරාපහතක්ව පටිසේවංච පහතක්ව ආදිවාසනා පහතක්ව පරිවර්ජනා පහතක්ව විනෝදනා පහතක්ව භාවනා පහතක්ව නිමතුනේ ආශ්‍රව ධර්ම හතක් පහතක්ව හතක්. මේ හතේ අපට නියමිත ආදරවසේ දර්ශනා පහතක්ව. ඊළඟ මාස 7ට මේ 6ට මේ අනිත් ආශ්‍රව ධර්ම පහතක්ව 6 දැනගන්න. අපි බලමු අද දර්ශනා පහතක්ව. දර්ශනා පහතක්ව කියන්නේ. ඉනිමතුනේ ඥානවන්ත මිනිස්සු මේ දර්ශනා පහතක්ව තමන් තුළ නිවැරදි දැකීමක් ඇති කරගෙන හරි අවබෝධයක් ඇති කරගෙන තමන් අතින් වෙන අනුපාදුකම් වැරදි එකින් එක මගහරව ගන්නවා. තමන් අතින් සිද්ධ නොවන අනුපාඩු තමන්ගේ ජීවිතයට එකතු කරගන්න. තමන්ට පුළුවන් නම් නුවණින් බලන්න. තමන් කරගෙන යන හොඳ වැඩ පිළිවෙල ඉදිරියට අරගෙන යන්න පුළුවන්. තමන් අතින් වෙන අනුපාඩුකම් එකින් එක මගහරව ගන්න පුළුවන්. එන්නතුනේ අපි අතින් වල අනුපාඩුකම් මගහරව ගන්නට අපි කරන්නේ අනුපාඩුකම් නොකර ඉඳලා අපි අනුපාඩුකම් මොනවද කියලා ක්ලේශ ධර්ම මොනවද කියලා නුවණින් දකින්න ඕනේ. අවබෝධයෙන් බලන්න ඕනේ. හරියට අපි ඒ දේ පිළිබඳව හිතන්න ඕනේ. වරදක් විදිහට හඳුනාගත්තොත් විතරයි අපේ වැරදි අපට හදා ගන්න පුළුවන්. වරදක් විදිහට හඳුනාගත්තොත් විතරයි අපි කරන්නේ නැති වැරදි වල ඉදිරියට යන්න පුළුවන්. අපිට මේ බණ අහලා
ආදරන ඉලක්කයට යන්න බැරිද? අපට සෝවාන් වෙන්න බැරිද? ආධිගම තත්ත්වවලට පත් වෙන්න බැරිද? ඒකත් ඕනේ. අපි අතින් වල වැරදි ඔක්කොම හදාගන්න බැරිද? අපිට හැබැයි පුළුවන්. අපි අවුරුද්දක් පුරාටම අපි අතින් වල එක වැරදක් අපි කල්පනා කරලා අපි මේ මාර්ගය හදා ගන්නවා කියලා මහන්සි ගත්තොත් අවුරුදු 10ක් යනකොට වෙන පුංචි පුංචි අඩුපාඩු තමයි 10ක් හදාගන්න. ඒකතොනේ ඒකට අපට අවශ්‍ය කරන්නේ සත්පුරුෂ ඇසුර. සත්පුරුෂ ඇසුර. සත්පුරුෂයාට කියන තව නමක් තමයි ගුණවතා. සත්පුරුෂයාට කියන තව නමක් ගුණවන්තයෝ ඇසුර කරනකොට සත්පුරුෂයන් ඇසුර කරනකොට අපේ ජීවිත සිතුරු නැති ජීවිතයක් පත් කරනවා. අපේ ජීවිතාලේ පින්වන්ත ජීවිතයක් පත් වෙනවා. සත්පුරුෂ ඇසුර තියෙනවා. අසුතවා පුරජනෝ සුතවාර්ය ශාවකෝ. ධර්මය අහන පුද්ගලෙක්. ධර්මය ඇසුරු කරන පුද්ගලෙක් වෙන්න ඕනේ. ධර්මයට ලෙන්ගත පුද්ගලෙක් වෙන්න ඕනේ. ධර්මය තමන්ගේ ජීවිතයට එකතු කරගන්න පුද්ගලෙක් වෙන්න ඕනේ. එහෙම වුණොත් අපට අපේ ජීවිතයේ වෙන අඩුපාඩුකම් මගහරවා ගන්න ලෙසයි. මා වලින් සඳහන් කළා පන්සල හදලා අවුරුදු 7ක්. අපි පන්සල හදන්නට ගොඩාක් මහන්සි ගත්තා. අපි විහාරාධිපති පඬිතුමාතුළු අපට පෙන්වන ගුණධර්ම අපේ ජීවිතයට එකතු කරගන්න. අපි ධර්ම ශාලාවට එකතු වෙනවා. පොයට සිල් සමාදන් වෙනවා. කාමින ලින්කන මහායුන් කරනවා. සාමික සමාගම් වලට නවරදවාම වෙනවා. හැබැයි අපේ අවස් දෙකක් විතර වෙනුම් පොය දවසේ ආතරම අන්සරට සුදුලා හැදගෙන සිල් ගන්න ඇවිල්ලා ආශ්‍රමන හතරමාර වෙනකොට මෙතන ගිහිල්ලා කැලේට පස්සේ ආයෙ හිටපු නෑන්දාම ඉන්නවනේ ඊළඟ අම්මාට ගෙදර ඉන්නවනේ ආසිකාත් එකේ වලද්ද පන්සලේ ඉන්න ගමන් ධර්මශාලාව බැලනෝඩේ බලනවා හම්බුනේවාද කියලා. එන්නේ නැහැ. හාමුදුරුවෝ එන්නේ නැත්තම් බලක වගේ කියනවා. දාන දෙන්න අපේ. අනෝකිට වෙනමවත් දෙන්නේ. හාමුදුරුවෝ කොහොමද කතා කරන්නේ? අපි නම් ඕනනේ. පින්වතුනි හාමුදුරුවෝ පායන සේවවන්තයි. හාමුදුරුවෝ වදිනකොටම සුපාටිපන්නෝ භගවතු සාවක සංඝෝ උජුපාටිපන්නෝ භගවතු සාවක සංඝෝ
ආගමන කරනවා. හාමුදුරුවෝ පාරණය කරනවා. තාතහානිය කරනවා. හරිනා සුදුරේ ගාලා විසිට කරනවා. ඒ දවල්ට කාලා හොස්නද? කවුද මොකක්ද කරන්නේ කියලා? නිකන් බලන්නේ. පාඩම් කරනවා කියලා. එහෙම බැරිම ඉතිමතුනේ අපේ අයින්නවා. අපේ අහනවා අපේ ජීවිතේ පුතු කරගන්නවා. අපි පාසල ඇසුරු කරනකොට අපි කොහෙද සිරගන්නේ නකොට අපි වරහනකොට අපි එතෙන්ද තවත් සීමා වෙන්නේ නැතුව අපි සුදවා අනිදසාව ආන්විත පොච්චලයන් අපි ඇසුරු කරනකොට වරහනකොට අපි බලන්න මාගේ ජීවිතයේ තියෙන මොනවද අනුපාතන මොනවද මම හදා ගන්න ඕනේ මම පෙර හිටපු අම්මා තාත්තලා ඉන්නවද මම පෙර හිටපු දෙවියෝ ඉන්නවද පෙර හිටපු යාළුවෝ ඉන්නවද මම හදා ගන්න පුළුවන් නම් කොයි තරම් වටිනවද සත්පුරුෂ ඇසුර ළඟින් තියෙනකොට අපේ ජීවිත වල දාගන්න පුළුවන්. ඒ වගේම තමයි පින්වතුනි දස්සනා පහතබ්බ පින්වතුනි දැකීමේ අපේ ආස්කව දුරු කරගන්නට නම් අපේ අනුන් ගැන වෙනවට වැඩිය තමන් ගැන වෙනට ඕන. අපි ගෑනීම අනුන් ගැන සාමුද්‍රෝ සිල්වත් කරන්න නම් ගෙදරාජ සිල්වත් කරන්න නම් තමන්ගේ අඩුව හොයන්නේ නැත්නම් අපිට මේ ධර්ම මාර්ගය ඉස්සරහට යන්න පුළුවන්. අනුකාපුලි වෙන්නේ. යන්නේ නැහැ. අපිට අල්ලන්නේ අපි කියන්නේ. අපි ධර්මයට ලං වෙනවා. පිටුතුනේ. අපි ධර්මයට ලං වෙන තරමට අපේ ජීවිතවල අනුපාතකම් මගහරව ගන්න පුළුවන්. මේකටනේ බුදුහාමුදුරන්ගේ කාලේ එක වික්ෂුණියක් හිටියා. ඒ වික්ෂුණිය ආනන්දහාමුදුරන්ගේ බණහන්න හරිය කැමති. ආනන්දහාමුදුරන් පුදුම ගෞරවයක් දෙන්නේ. ආනන්දහාමුදුරුවෝ කොතනද මෙලාගෙන යනවා ආනන්දහාමුදුරුවෝ පිටුතුනේ දැන් මේ ලේඛකකම කොයිතරම් තියෙනවද කියනවා නම් කියන්නේ ආනන්දහාමුදුරුවෝ ගැන ආනන්දහාමුදුරුවෝගේ කටහඬ ආනන්දහාමුදුරුවෝ යන්නේ වඩිනේදී ආනන්දහාමුදුරුවෝ බුදුහාමුදුරුවන්ට සලකන හැටි ආනන්දහාමුදුරුවෝ පිරිසට අනුකම්පාවෙන් වැඩ කරන හැටි ආනන්දහාමුදුරුවන්ගේ හැඩරුව ආනන්දහාමුදුරුවෝ ගැන මම කතා කරනවා. ආනන්දහාමුදුරුවන්ගේ වරට හරිය කැමති මොනතරම් කැමැත්තක් ඇල්මක් දැක්වද කියලා කියනවා. තමන්ටම නොදැනීම තමන්ගේම හිතට නොදැනුවත්වම තමන්ගේ හිතට වාදිලා ආනන්දහාමුදුරුවෝ කෙරෙහි රාග සිතුවිල්ලක් ඇති වෙනවා. දැන් මේ වික්ෂුණිය ටික දවසක් යනකොට ලෙඩ වෙනවා. ආනන්දහාමුදුරුවෝ ගැනමයි හිතන්නේ. හිතන්නේ වහන්සේගෙන් බණ ඇහුවේ. හිත ඇතුලේ කැපෙන්නේ ආදිස්ති ආනන්දහාමුදුරුවෝ.
තමන්ගේ ආරමුණ ඉෂ්ට කරගන්න බැහැ. දැන් මේ භික්ෂුණිය වැඩ වෙනවා. භික්ෂුණිය භික්ෂු ආරාමයේ වැඩ ඉඳගෙන ආනන්ද හාමුදුරුවෝ කණිකයක් කරනවා. ආනන්ද හාමුදුරුවනේ ඔබ වහන්සේට ගරු කරන ඔබ වහන්සේගේ බණ කැමති ඔබ වහන්සේ ගැනම හිතන භික්ෂුණියක් වෙල වෙලා මම කැමති ඔබ වහන්සේ දකින්න ඔබ වහන්සේට කණිකයක් යවනවා ඔබ වහන්සේට පුළුවන් වෙලාවක හැකි ඉක්මනින් මා බලන්න වඩ වෙනවා. මේ පණිවිඩය ලැබුණාම ආනන්ද හාමුදුරුවෝ ආශිර්වාද වරගෙන ආනන්ද හාමුදුරුවෝ කල්පනා කරනවා භික්ෂු ආරාමයේ වැඩ ඉන්න මේ භික්ෂුණියට ලොකු පිළිවෙලක් නැගලා ඇති. ආශිර්වාද වරගෙන වැඩ කරනවා. නිකාම්ම භික්ෂු ආරාමවලට වඩින්න පුළුවන් කමක් නැහැ. විශේෂ ආරාම සඳහා තමයි වඩින්න පුළුවන්. දැන් ආනන්ද හාමුදුරුවෝ මේ භික්ෂුණී ආරාමයට වඩිනකොට භික්ෂුණිය ඇඟිලි ගණන් කර කර බලාගෙන ඉන්නේ ආනන්ද හාමුදුරුවෝ දැන් වඩි කියලා. ජානක කවුරුද දකිනවා ආනන්ද හාමුදුරුවෝ වඩිනවා. හරි සතුටුයි. ඊයේ බලන් කියනවා වගේ හරි සතුටුයි. මේ භික්ෂුණිය ඉක්මනට කුටුවක් හදලා ආනන්ද හාමුදුරුවෝ වැඩ ඉන්න කුටුවක් සකස් කරලා මේ භික්ෂුණිය සායනයට ඇඳට ගිහිල්ලා රාගී දීලාවින් සැතරිලා ඉන්නවා. ආනන්ද හාමුදුරුවෝ කුටියට වැඩියා. දැන් භික්ෂුණියගේ ආරමුණ වෙනස්. භික්ෂුණියගේ හිතේ මලක් පිටලා වගේ සතුටින්. ඇයි ඇඟිලි ගණන් කර කර බලාගෙන ඉන්නේ ආනන්ද හාමුදුරුවෝ නේද? හරි සතුටින්. ආනන්ද හාමුදුරුවෝ වැඩි වෙනවාම මේ භික්ෂුණියට කතා කරනවා නැගෙනහිර අසන්න සතුටේ මොකද්ද? නැගෙනහිර කියලා කතා කරනකොටම භික්ෂුණියගේ පාපුව හරි වේදනාවටපත් වෙනවා. ඉන්නතුනි අම්මා කියන වචනේ අක්කා කියන වචනේ නාංගි කියන වචනේ මේ වචන තුනකින් ඉන්නතුනි මහා අරිමුතුනයි මහා වේදනාවක් තියෙනවා. ඊට එහා මේ පූජනීයත්වයක් නැති මහා වටිනා වචන තුනක්. තමන්ගේ බිරිඳට නාන්දි ස්වාමියාට අයියා සමහරවිට තමන්ගේ බිරිඳට අම්මා තමන්ගේ ස්වාමියාට තාත්තා අප්පච්චි ඒ වචන එච්චර ගැළපෙන්නේ නැහැ. හැබැයි මේ වචන බුදුහාමුදුරන් කාලේ දැන් වර්තමාන වෙනකොට මේ වචන කතා කරලා කියලා ඔබ කලබල වෙන්න එපා. සමහර වචන කාලේ වෙනස් වෙනවා. දැන් මේ කාලේ කියන වචනය අනුරාධපුරයේ තියෙන කිව්වොත් එහෙම ඇයි මට ආරක වචනේ මෙන්න කියලා හිතනවා. සමහර වලාන්වල අම්මට කතා කරන්නේ බුද්ධිය. බොහොමයි. මේ තාමයි අපරාධ. තාමයි නෙවෙයි. පාස්ස වචනේ නෙවෙයි. තාස්ස වචනේ නෙවෙයි. මේ බලන්න කතා කරන වචනේ. පාස්ස. අපි තාස්ස කියලා කියනවා. හැබැයි ලකුණු බලන්නේ මානව වචනයක් තියෙනවා. මේ වචන කාලෙකට වෙනස් වෙනවා පිටුනේ. ඒ නිසා ආහුනි කියලා කතා කරාට අප්පච්චි කියලා කතා කරාට අයියේ කියලා කතා කරාට නාමි කියලා කතා කරාට අද කලබල වෙන්න එපා වචන වෙනස් කරන්න එපා. පිටුනේ
ඒ කාර්යයේ සුත්‍යය. නම්ගි කියලා කතා කරන්නේ සමතරත්වය. දැන් මේ පිළිචුමේ ආරම්භ ඉස්තරේ කරනවා. ආනන්දහාමුදුර දැනගන්න කාරණේ. ආනන්දහාමුදුර කියන නම්ගි මේ ශරීරය මේ කාලේ අපේ ශරීරය ආහාරයෙන් අහකට ගන්න. ඒ බුදුහාමුදුරු කියලා තියෙනවා සම්මේ සත්තා ආහාර. කෑම ගන්න. මේ අපේ ශරීරය හැදලා තියෙන්නේ ආහාරය නිසා. ආහාරය හේතු කොටගෙන අපේ ඇතිලා තියෙන ක්ලේශාලය සුස්මාව තුනි කරගන්න. ආහාරයෙන් දිවාන අපි කොයි විදිහට හදනවා? අපි සමහර වෙලාවට හරි ලස්සනට සුවඳට පිළිවෙලකට හරි අනන්තම විදිහට හදුපෑම් එක අපි මොනතර කන්ට්‍රෝල් පස්සේ අපි මොකද ප්‍රයිස් එකක් කියලා කියන්නේ පොඩි ලස්සනට කියලා හදනවා. අපි කාටද දාන තුනක් සැරයක් හදලා ආයෙත් අතතාවගෙන අනිත් පරිපස් නේ මගේ ආයෙ කමත් ඒක අතට ගත්තොත් එහෙම කරනවද නෑ නෑ ඒක තමයි ඉතිමුතුනේ ආහාර මේ කාර්යය කරනවා ඊළඟට මේ නාලදී යනකොට ආමාශික පස්සේ ඉන්ටෙග්‍රේට් කරනවා අපේ ශරීරයට නොහැලෙන අපද්‍රව්‍යයක් කියලා පිටට දානවා. පිටට වෙනකොට අපි හොඳ ඕෂධි මුලයකට කියලා අපි අද බිරියානි කරන් කරනවාද? කන්නේ. ඒකත් බුදුහාම ආනන්දහාමුදුරු කියනවා. ආදී මේ ශරීර ආහාරයෙන් තමයි හැදෙලා තියෙන්නේ. ඒ ආහාරයම මුල් කරගෙන අපට ඇතිවෙන අපේ සුස්මාව අපේ ඇතිවෙන අපේ ප්‍රේසාවනිය අපේ අන්නට ගන්න ඉතින් තරක් වෙන්නේ මේ ශරීරය සුස්මාවෙන් අපට ගන්නවා ඒ ප්‍රශ්නාව හේතු කරගෙන ප්‍රශ්නාව ආරම්භ කරගෙන අපි ක්‍රිස්තාවයන් ප්‍රශ්නාව ආරම්භ කරනවා. මානසලා කතා කරලා කිව්වා ප්‍රශ්නාව ආසාව ඇති කරගත්තට වාදා කරනවා. අපි හිතනවා අල්ලපු පාසලේ හාමුදුරුවෝ එනහත් අල්ලපු කෙනද මේකේ මහත් වෙනවා කියලා අපනාවශ්‍යයි. ආපෘතුවාන ඒ රහත්භාවයේ පිළිබඳව ආසාවක් තෘෂ්ණාවක් ඇති කරගෙන මමත් කොහොමද රහත්භාවයට පත් වෙනවා කියන අපට අපේ ක්ලේශාලයෙන් ප්‍රහීන කරගන්න පුළුවන් තෘෂ්ණාව අපට මේ සසරින් ජය ගන්න අපට පුළුවන්කම තියෙනවා. දෙන්නතොනේ අපේ වෙලා තියෙන තාවකෙනෙක් විභාග පාස් වුණා කියවම තාවකෙනෙක් රැකියාවක් ගත්තා කියවම තාවකෙනෙක් හොඳ බිරිඳක් ගෙනාවා කියවම තාවකෙනෙක් හොඳ ස්වාමියෙක් ගත්තා කියවම තාවකෙනෙක් හොඳ කාර්යයක් ගෙනාවා කියවම තාවකෙනෙක් හොඳ ඉඩමක් ගත්තා කියවම කොහොමද ඔය ආවුල් කරලා දාන්නේ? අර හොඳ බිරිඳක් හොඳ ස්වාමියෙක් කෙනෙකුට අවුල් කරන්න බලනවා. ඉඩමක් ගත්තා වාහනයක් ගත්තා ආනවින පොඩිගෙන කලාවේ දේවාල රෝණිගේ දාලි විනාශ කරන්න මහන්සි ගන්නවා. ඉන්නතුනේ තාවකෙනෙක් කාර්යයක් කරනකොට ඒකෙලෙහි සිතවිල්ලක් ඇති කර ගන්නවා මාත් වෙනකට
අල්ලගෙන දරුවෝ හොඳට ඉගෙන ගන්නකොට ඒ දරුවාගේ මට්ටමට දරුවෝගේ අදාළ පරිසරය හදනවා. හදවතට හානියක් කරන්නේ. තව පන්සලක තව ගෙදරක කෙනෙක් රහත් වුණා කියලා ආරංචියක් ලැබෙනකොට ඒ ප්‍රශ්නාවම මුල් කරගෙන අපට මේ ක්ලේශාරයන් ප්‍රහීන කරන්න පුළුවන්. කිලිමතුනේ ආනන්දහාමුදුරුවෝ කියන නංගි ඒ තරම් නෙවෙයි. මේ ශරීරය මානෙන් හටගත් දෙයක්. මේ කය මානෙන් හටගත් දෙයක්. තණ්හා පච්චය උපාදාන. එහෙම කියනවා. මානෙන් හටගත් අපට ආඩම්බර වෙන්න පුළුවන් නම් අපි අවුරුදු 40ක් පන්සල හදලා අපේ ඥානානන්ද පඬිතුමාගේ වැඩම කළ අවුරුදු 15ක් අපි මේ කාල පරාසිත මානසික පාද දෙකක් රකින්න මහන්සියලා කරනවා. මානසික පාද තුනක් මහන්සියලා රකින්න කාලකරන තෝරා. මානසික පාද පහම කරන්න තෝරා රකින්න මහන්සියලා දැන් මානේ සිල්පාද අහිමිනා කාර්යයේ අපට ආඩම්බර වෙන්න පුළුවන් නම් අපි පන්සල හදුවා, පාලි කරන හදුවා, විහාරය හදුවා. අපි ආවරණ දාන දුන්නා. ඒක බලන්න. අපේ ජීවිතේ ආදිසිරි බලන්න අපට දුරවන් කරනවා. අපට ආනන්ද වෙන්න පුළුවන් නම් මේ අවුරුදු 40 පුරාවටම අපි මාර්ගහරින්නේ නැතුව පින්කම් වලට ආවා. හදවතින් ආවේ. කැටිවිට ඉන්ටර්නෙට්. අපි ආයු ඕන කරකිනා. අපි එකින් එක සිල්පද රකින්න මහන්සි ගත්තා. මානසික කරගත්තට මතක් නැහැ. ඒ නිසා මම බලක් පච්චලට ඇති වෙන ආඩම්බරේ වරදක්. තමන් තුළ ගුණවන්තකම් ඇති කරගත්තා. දීපා කරගත්තා. ආසාව හැදුවා. ආනන්දහාමුදුරුවෝ කියනවා නාමි මේ ශරීරය මෛත්‍රයෙන් මහටගත් දෙයක්. මෛත්‍ර ධර්ම සේවනයෙන් මහටගත් දෙයක්. හැබැයි මම කියන්නේ මේ තෘෂ්ණාව මේ දුක මේ ක්ලේශයන් ප්‍රහීන කරන්න වෙන්නේ මෛත්‍ර ධර්මයෙන් කියලා. නාමි මානිතරෙන් හටගත් නිසාය. මානිතර ධර්ම සේවනයේ අදාළ වෙන ක්ලේශාරයන් ප්‍රහීන කිරීම තුළින් තමයි අපට සැනසීම උදා කරගන්න පුළුවන්කම තියෙන්නේ. කිමතුනේ ආනන්දහාමුදුරුවෝ මෙහෙම කියනකොට නාම සඳහන් වෙලා නැහැ ත්‍රිපිටකයේ විශ්වනේ. ඒ වගේ දේවල් වල නාම සඳහන් කරන්නේ අපි කියන්නේ ආරකි ඒ ගන්නද අර විරෝපටන් ගහන්නේ අර කන්දරවල ඒ බාණ්ඩරේ ඒ බාණ්ඩරේ කරලා තාම කරලා ඉතින් අර බාහිර කියලා අර ස්කෝලේ ඕනේ දෙයක් කරනවා. ඒ සාත්‍ර ජීවපින් වලදී ආඩුවක් නාමයේ ආඩුව තුළින් බාණ කියලා නාම සදාන් කරන්නේ. ත්‍රිපිටකයේ වික්ෂුණිය ගාමනේ මේ වික්ෂුණිය ආනන්දහාමුදුරුවෝ මේ බාණ කියනකොට ඒකෙන් ටික හිතා ගන්නවා. ඇතේලා තිබුණ උස්සන්න වෙලා තිබුණ අර රාගී සිතිවිලි ඒකෙන් ටික පහර ගන්නවා. ඒකෙන් ටික තමගේ හිත සමාධියට වෙනවා.
මේ වික්ෂුණය අවසානයේ වඩලා මේ ලෝකේ ලබන්නට තියෙන ඉහළම සැනසීම සියලු ක්ලේශ ධර්මයන් ප්‍රහීන කරලා ලබන මහා සැනසීම උතුම්ම සැනසීම පින්නාන් මාලාවක් ධර්ම දේශනාවක් මාලාවක් අවුරුදු පුරාවට සංවිධානය කරගෙන අද අපි බානහලා ලබාගත් සියලු පුණ්‍ය ශක්තිය බානහලේ දස්සන මහා ධර්ම අපේ ජීවිතය පිළිබඳව අපි අවබෝධයෙන් බලලා वांछक ධර්මයක් විදිහට කාලේ අපි ශරීරයයි පාදින්න කියලා අපි අවබෝධ කරගන්න. මේ ධර්ම දේශනාව තුළ අපි හැමෝටම මේ ගෞතම සම්බුද්ධ ශාසනය තුළදී මහා ධර්මය අවබෝධ කරගන්න. මේ ගෝරතර වායක සසරින් කරන ආනන්ද සැනසීම මේ ධර්ම දේශනාවෙන් පිටකම ඉවහල් වේවා